සුබ දවසක් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ගොඩක් දෙනෙක් දැන් ප්‍රශ්න ඇති Onmaxdt ගැන. මටත් දැන් මේක ප්‍රශ්නයක් කියලා තමයි තියෙන්නේ. මොකද්ද කරන්න කියලා හිතාගන්න විදියක් නැහැ. කාටවත් withdraw දෙන්නේ නැහැ. සමහර අයට හම්බෙලා තියෙනවා, සමහර අයට හම්බෙලා නැහැ. මං දාපු withdraw එකක්වත් මට තාම හම්බෙලත් නැහැ. ඔයාලට හම්බෙලත් නැතුව ඇති කියලා මම හිතනවා. හම්බෙලා තියෙනවා නම් පල්ලා කමෙන්ට් එකක් දාන්න. මේක දැන් මේ තියෙන ප්‍රශ්නත් එක්ක මහා බැංකුවෙන් දාලා තියෙන නීතිවලටත් එක්ක මේක ඉස්සරහට කරගෙන යන්න බැරි වෙයි. ඉස්සරහ දැන් කොහොමද දැන් Onmaxdt එක නැති වෙලා වගේ තමයි දැන් තියෙන්නේ. කාටවත් withdraw හම්බෙන්නේ නැහැ. withdraw දාන්න දැන් 14න් පස්සේ කියලා කිව්වා. තාම 14න් පස්සෙත් ඇවිල්ලා නැහැ. දිනයක් කියන්නෙත් නැහැ. අරට කෝල් ගත්තාම හැබැයි ඒ කට්ටිය කියනවා දාපු ගාන කවර් වෙච්ච නැති කට්ටියට සල්ලි ටික withdraw වැටෙයි කියලා. දාපු ගාන කවර් වෙච්ච අයට නම් සල්ලි හම්බෙන්නේ නැති වෙයි කියලා තමයි කියන්නේ. ඒත් ඉතින් අනේ මොනවා ගන්නද දැන් ඉතින් මං හිතන විදියට කට්ටිය දාපු ගාන අරගෙන ඇති හැමෝම වගේ. සමහර අලුතෙන් දාපු කට්ටිය අරගෙන නැතුව ඇති. අලුතෙන් මේ අවුරුද්ද මුල වගේ දාපු කට්ටිය තාම withdraw එකක්වත් අරන් නැතුව ඇති. දාපු ගාන කවර් වෙන්නවත් ඉවසලා බලන් ඉන්න කියන්නත් බෑ. මොකද දැන් මෙච්චර කාලයක් ඉවසුවා. දැන් මං කලින් withdraw එක දැම්මේ 6යි. withdraw දුන්නේ 6යි දෙවනිදා. දැන් අද 23. අද දවස් 23. අදත් තාමත් දවස් 20ක් ගිහිල්ලා තාම ඇවිල්ලා නැහැ. withdraw කාගේවත්ම ඇවිල්ලා නැහැ. සමහර අය ඇවිල්ලා කියලා තියෙනවා. සාමාන්‍යයෙන් දාපු ගාන කවර් වෙච්ච නැති කට්ටියගෙත් දන්නේ පොඩි ගණන් දාපු කට්ටියගේ ඇවිල්ලා තියෙනවා. ඒත් හුඟක් දෙනෙක්ගේ ඇවිල්ලා නැහැ. මේක මොකක්ද කියලා හිතා ගන්නත් බෑ. දැන් මහා බැංකුවේ තියලා නීති වලට අනුව මේක තවදුරටත් රන් ගන්න බෑ. දැන් කොහොමත් ස්කෑම් තමයි. ස්කෑම් කියන්නේ මේක ඇත්තටම නෑ වගේ තමයි දැන්. ඒ වුණාට දැන් සයිට් එකට ලොග් වෙන්න ඒව පුළුවන්කම තිබ්බට එහෙම සයිට් එක විසින් මුකුත් කරන්න ලංකාවේ මේක තවදුරටත් තියන් ඉන්න බෑ. හැබැයි මං උඩ ලීඩර්ස්ලටත් කතා කරලා බැලුවා. withdraw දෙන්න යාලා සමහරලාට කෝල් උස්සන්නෙත් නැහැ. ඔයාලගේ දාපු ගාන සම්පූර්ණ වෙලා නැත්තම් සමහර විට ඩොලර් ටික වැටෙයි සම්පූර්ණ වෙනකන්. ඒක ඇහුවට පස්සේ කිව්වේ දාපු ගාන සම්පූර්ණයෙන්ම අරගත්තේ නැති කට්ටියගේ withdraw වැටෙයි. හැබැයි දාපු ගාන අරගෙන තියෙන කට්ටියගේ withdraw වැටෙන්නේ නැහැ කියලා තමයි කියන්නේ. අර එක දාපු ගාන හම්බෙනකන්වත් අනිත් කට්ටියගේ සමහර විට වැටේ. ඒකත් හරියටම කියන්න බෑ කොහොමද කියලා. මට නිසිත දවසක් එන දවසක් එහෙම මුකුත් කියන්න බෑ. මාත් ඔයාලා වගේ මේකට මෙහෙම එකක් තිබිලා මේකට සල්ලි දැම්මා. මේක ගොඩ කාලයක් පැවතින්නේ නැහැ. මේ වගේ බබල්ස් එනවා යනවා. මේ වගේ සයිට් එනවා යනවා. හැබැයි මේක මෙච්චර කාලයක් තිබ්බා. ප්‍රොෆිට් උත් ගත්තා. මම දාපු ගාන ඩොලර් 500ක් විතර withdraw දාලා තියෙන. ඒවා තාම හැවිල්ලා නැහැ එකක්වත්. ඒවා එන්නේ නැති වෙයි සමහර විට. එයිද කියන්නත් බෑ. එන්නේ නැති වෙයිද දන්නේ නැහැ. මොකුත් තාම තීරණයක් නැහැ. කොච්චර ඉතින් බලන් ඉන්න වේද කියන්නත් බෑ. ඉතින් කොහොම හරි මේකේ එනකන් ඉන්න හරි නැත්නම් ඉතින් නෑ කියලා හිතාගෙන තමයි ඉන්න දැන් වෙන්නේ. මොකද ඉස්සරහට මේක කරා යන්න බෑනේ කොහොමද. දැන්ටම නෑ වගේ තමයි. හැබැයි අර දාපු ගාන ගත්තේ නැති කට්ටියට මෙයාලා සාධාරණයක් කරයි පොඩ්ඩක් හරි. ඉතින් ඒකත් ෂුවර් කරන්න බෑ. මට නිශ්චිත දවසක් කියන්නත් බෑ න. හැමෝම මේකට සල්ලි දැන් මේ කීයක් හරි ගන්නනේ. දැන් මේකෙදී කාටවත් බැලලා වැඩකුත් නැහැ. අපි තමන් රිස්ක් එක අරගෙන තමන් දාන්න ඕනේ. කීයක් හරි හොයාගන්න බැන හිටියා. මේක බැන හිටියත් මුලින් ඉඳන්ම අපු ගාන ඉඳන් බැන ඉන්නවා. මේකට දාලා ඒක කාලේ දාලා දැන් ගොඩක් අය ප්‍රොෆිට් අරගෙන. ඒක නොදා හිටපු කට්ටිය තාම බැන ඉන්නවා. කවුරුත් දාලා දැන්
ඉතින් මේක Onmaxdt එක හොඳක් කියලා නේද? හැබැයි දාපු ගාන හම්බෙලා ප්‍රොෆිටුත් සමහර අය අරන් තියෙන්නේ. එහෙම නැති අර මේ අන්තිම මොහොතේ මේ මහා බැංකුවේ කේස් එක ආපු හින්දා තමයි ගොඩක්ම මේක නැති වෙන්නේ කියන්නේ මේක විත්ඩ්‍රෝ දෙන්න නැති වෙන්න ඒ ඔක්කොම ප්‍රශ්න ආවේ මේ මාස දෙක තුනටනේ. දැන් ඉතින් අරකට හම්බිච්ච නැති කට්ටියගේ දාපු ගාන කව වෙන්නවත් හම්බෙයි. ටික දෙනෙක්ගේ හම්බෙලා තියෙනවා. හැබැයි මන් දන්න අතුරුනේ ටික දෙනෙක්ගේ හම්බෙලා තිබ්බ පොඩි ගණන් එයාලගේ ගාන කව වෙච්ච නැති කට්ටිය. හැබැයි මගේ ගාන කව වෙච්ච නැති කවුන්ට් එකක් තියෙනවා. ඒකේ තාම හම්බෙලා නැහැ. ඒකේ දාපු ගාන කව වෙන්නවත් වැඩිලා නැහැ. ඒ වුණාට ඉතින් ඒක හම්බෙයිද නැද්ද කියන්න බෑ. බලමු ඉතින් අපිට හම්බුනොත් එහෙම නැත්තම් ඉතින් නෑ කියලා තමයි ඉන්න වෙන්නේ. කරන්න දෙයක් නෑ. රිස්ක් එක තමන්ගේ අතේනේ. ඒක දැන් මේක නැති වුණොත් අපිට මුකුත් කරන්න දෙයක් නෑ. ඔය ටික ඉතින් අපි ඉස්සරහට වෙන දේ බලලා ඉන්න තමයි තියෙන්නේ. මම channel එක පටන් ගත්තෙත් ඔයාලට help එකක් වෙන්න නැතුව මම මේකේ leader කෙනෙක්වත් කිසිම කවුරුත් නෙමෙයි. ඔයාලට help එකක් දෙන්න. ඔයාලට withdraw දාගන්න නැති කට්ටිය තිබ්බ Binance ගැන ඒ වගේම මේ Onmaxzt withdraw දාගන්න ඒ videos තමයි මම ගෙනාවේ. ඔයාලට දැනගන්න. නැතුව මම මේකේ leader කෙනෙක්වත් කිසිම කෙනෙක් නෙමෙයි. මේකේ promote කිරිල්ලක් කරන්නෙත් නෑ. මාත් ඔයාලගේ සල්ලි දාපු කෙනෙක්. මන් දන්න දේ ඔයාලට කියලා දුන්න නැරෙන්න වෙන කිසි දෙයක් මෙතන උන්නේ නැහැ. ප්‍රොමෝට් කරව එකක් නැහැ. ඔයාලත් මම වගේම හින්දා ඔයාලට උදව්වක් කරා ඇරෙන්න වෙන කිසි දෙයක් නැහැ. හරි ඉතින් කොච්චර දැන් මේ ප්‍රශ්න එක දැන් මොනව වෙයිද කියන්නත් බෑ. ඇත්තටම කියන්නේ දාපු ගාන කව වෙන්නවත් හරි හම්බෙයිද කියලාවත් හරිය තීරණයක් නැහැ. දැන් සයිට් එක හරි විදිහට ලොග් වෙන්න යන්න පුළුවන්කම තිබ්බට ඉතින් විත්ඩ්‍රෝ හම්බෙලා නැහැ කාගේවත්. හැබැයි කීප දෙනෙක්ගේ හම්බෙලා තිබ්බා. කීප දෙනෙක් ගොඩක් දෙනෙක්ට නැහැ. 10ක් 15කට ඒ වගේ පොඩි ප්‍රමාණයකට තමයි 10ක වගේ පොඩි ප්‍රමාණයකට තමයි හම්බෙලා තියෙන්නේ. හැමෝටම හම්බෙලා නැහැ. දාපු ගාන කවර් වෙච්චි නැති කට්ටියට තමයි සමහර විට හම්බෙලා තියෙන්නේ. අනිත් අයට නම් හම්බෙලා නැතුව ඇති. ওই ටික තමයි ඉතින් මේ දෙන්න කියන්න තියෙන්නේ. දැන් ඉතින් දාපු ගාන කවහිච්ච නැති කට්ටිය හම්බ එහෙම නැත්තම් ඉතින් දැන් මේක අත්හැර ගන්නවා තියෙන්නේ. මේක කොහමත් සෑම් වේද ඉස්සරහට මොනව වෙයිද කියලා මුකුත් හිතා ගන්න බෑ. හරියට දිනයක් කියන්නත් බෑ. අපිට ඉතින් බලන් ඉන්නේ අත්හැර ගන්න තමයි තියෙන්නේ. ඉතින් හැමදේම බලන් ඉඳලා තේරෙමුකුත් නැහැ සම්වේද නැද්ද කියලා. අකමැත්තෙන් වුණත් ඒක තමයි කියන්න තියෙන්නේ. මේක කෙලවිලා තියෙන්නේ දැන්. කෙලවිලා තියෙන හොඳටම. එක්ක සල්ලි තියාගෙන දෙන්නේ නැහැ. නැත්තම් මේ සල්ලි දෙන්න විදිහක් නැහැ. කට්ටිය ජොයින් වෙන්නේ නැති හින්දා. ඕක තමයි ඉතින් කියන්නේ. උනාට කට්ටිය ප්‍රොෆිට් ගන්න නැති. කට්ටිය දාපු ගාන කව වෙන්නම අරගෙන නැති. ඒත් ඉතින් දැන් නෑ. දැන් සයිට් එක ලොග් වෙන පුරාට සයිට් විත්ඩ්‍රෝ කරගන්න බෑ. එකක් 6 දාලා තියෙන මම 6යි 2 දාලා තියෙන විත්ඩ්‍රෝ 6යි 1 දාලා තියෙනවා. දවස් 20ක් ගිහිල්ලා තාම නෑ කාගේවත්. ටික දෙනෙක්ගේ හම්බෙලා තියෙනවා. මම කලින් වීඩියෝ එකෙත් ගෙනලා තිබ්බා $41 විත්ඩ්‍රෝ එකක් මගේ මේ යාළුවෙක්ට හම්බෙලා තිබ්බා. ඒක මම ස්ක්‍රීන්ෂොට් එක දාලා තිබ්බා. එච්චර තමයි විත්ඩ්‍රෝ තිබ්බේ. එතනින් එහාට නම් මම දැක්කේ නෑ මගේ කාටවත් මේ යාළුවෝ ඉල්ල තිබ්බ කියලා. අනිත් අයට කාට හරි හම්බෙලා තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න හම්බුණා කියලා. මෙහෙම කාට හරි ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. ඉවසලා ඉන්න කියන්නත් බෑ. දැන් ඉතින් මේ හොඳටම කෙලවිලා තියෙන්නේ. ස්කෑම් වගේම තමයි. ඉතින් channel හැමෝටම ජය වේවා. කරන්න දෙයක් නැහැ. අපි බලමු හම්බෙයිද කියලා. මම හම්බුනොත් දාපු ගාන කව වෙච්ච අයට මගේ දාපු ගාන කව වෙලා
cover නැති account එකක් තියෙනවා. ඒකේ withdraw ඇවිල්ලා තිබ්බොත් ඔයාලට මම මේ වීඩියෝ එකක් ගේන්නම්. සමහර මේක හැමෝම දාපු ගාන මන් දාපු ගාන cover කරන් තියෙන්නේ. හැබැයි හරිය මන් දාපේ cover වෙච්ච නැති account එක තියෙන ඒකේ මේ withdrawal ඔයාලට වීඩියෝ එකක් ගේන්නම්. එතකොට සමහර විට ඔයාලටත් එයි. එතකොට ෂුවර් එකක් හරි පොඩි හරි තියාගන්න පුළුවන් ඉන්න වීඩියෝ එකක් එහෙමනොත් මං ගේන්නම්. ඔය ටික තමයි කියන්න තියෙන්නේ. වීඩියෝ හොඳයි නම් වීඩියෝ ලයික් කරන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. පල්ලෙහා comment දාන්න. අවශ්‍ය දේවල් තියෙනවා නම් දැනගන්න මොනවද තියෙනවා නම් පල්ලෙහා comment කරන්න. හැමෝටම ජය වේවා. අද මම ගිහිල්ලා නම් සුබ දවසක්.